ඒයි මෝඩ කුරුල්ලෝ. ඔතන හදන්න එපා මෝඩ කුරුල්ලෝ. ගැරන්ඩියා කනවා ඔකේ වැල දිගේ ඇවිත් ඈ. ඔව් මල් වැල දිගේ ඇවිල්ලා ගිය සැරේ කාලා තිබ්බේ උඹලා කූඩුව. ඇහෙන්නේ නැද්ද? ඒ මෝඩ කුරුල්ලෝ. ඔතන හදන්න එපා. දැන් ඔය මල් වල මැරිලා තියෙන්නේ. මං මල් වලත් අයින් කරනවා මේ. ගැරන්ඩියා ගිය සැරෙත් ඔය මල් පෝච්චි දිගේ ඇවිල්ලා වහලෙන් මේ කාලා තිබ්බ කූඩුව. බිත්තර ටික. වෙන තැනක කූඩුවක් හදලා දෙන්න. යන්න යන්න යන්න. ඇහෙන්නේ නැද්ද? යන්න. ඔතන ඉඳන් කනවනේ. ඔහොම තියා ඉතින් ඩයල් වලට මොනවා කරත් අපේ ගෙදර ඔය කූඩු හැදිල්ල නම් නවත්තන්නේ නෑ. එයාලට එක දවසක් ආරක්ෂිතව මේ විදිහට කූඩුවෙන් ඉගිලිලා කියන්න ගියොත් එයාලගේ රංචුවේ අනිත් අයත් මේ විදිහට කූඩු හදන්න එනවා. ඉතින් කූඩු කීපයක්ම තියෙනවා. ඒ අතරේ පරතරයක් තියෙන්න ඕන. නැත්තම් මේ ඒ අය ප්‍රශ්න ඇති වෙනවා. කොහොම වුණත් මෙයාලා වැඩේ අතාරින පාටක් නෑ මං හිතන්නේ.